Hello friends, welcome all of you to English by English. In this video, we are going to learn several patterns which are very important for our day-to-day English usage. හරි අපි අද මේ වීඩියෝ එකෙන් එදිනෙදා ඉංග්‍රීසි භාවිතයේදී අත්‍යවශ්‍ය ඉංග්‍රීසි පැටර්න් ටිකක් ඉගෙන ගමු. මම මේ වගේ සමහර පැටර්න් කලින් වීඩියෝ වල කරලා තියෙනවා. ඒත් මම මේකදී ආයි රිවිෂන් එකක් ඉදිරියට ගන්නවා. මොකද මේ පැටර්න් ඇත්තටම ගොඩක් අත්‍යවශ්‍ය නිසා අපිට එදිනෙදා ඉංග්‍රීසි භාවිතයේදී. ඔයාලා ඒ නිසා මේ පැටර්න් පහ අනිවාර්යයෙන්ම ඔයාගේ කරගන්න. එහෙම නැත්නම් මතක තියාගන්න. එදිනෙදා භාවිතා කරන්න පුළුවන් තරම් උත්සාහ කරන්න. මොකද මේ පැටර්න් පහ ඇත්තටම ගොඩක් අත්‍යවශ්‍ය පැටර්න් පහක් නිසා. හරි අපි ගිහින් බලමු වීඩියෝ එකට මොනවද අපි සාකච්ඡා කරන පැටර්න් පහ කියලා. ඒ වගේම මතක් කරනවා තාමත් English by English YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන් subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. මොකද ඒකෙන් පුළුවන් ඔයාලට වගේ ඉංග්‍රීසි භාෂාව කියා වර්ධනය කරගන්න අනිවාර්යයෙන්ම ලොකු උදව්වක් ලබා ගන්න. හරි මේ තියෙන්නේ අපි අද සාකච්ඡා කරන පළවෙනි පැටර්න් එක. I am dying to කියන්නේ මම ඉතාම ආසයි. මෙතන I කියන වෙනුවට අපිට යොදා ගන්න පුළුවන් මොනම සබ්ජෙක්ට් එකක්. එතකොට අර am කියන එක වෙනස් වෙනවා. ඔයා දන්නවා I වලට විතර am යොදන්නේ, V වලට නම් A, U වලට නම් A, he, she නම් is. ඒ වගේ මෙතන I වලට ගැලපෙන විදිහට අපි සබ්ජෙක්ට් එක වෙනස් කරොත් අපිට අර am කියන පදේ ඒකත් වෙනස් කරන්න වෙනවා. ඊට පස්සේ අපිට I am dying to කියලා දාලා වලට පස්සේ verb include එකක් දාලා ඕනම දෙයකට ආසයි කියලා කියන්න පුළුවන් මේ වාක්‍ය රටාව භාවිත කරලා. අපි උදාහරණ ටිකක් බලමු මේක තවත් ඔයාලට පැහැදිලි වෙන්න. I am dying to කියන එක උදාහරණයක් ආවම I am dying to play cricket. මම ඉතාම ආසයි ක්‍රිකට් ගන්න. කොහොමද කියන්නේ ක්‍රිකට් ගන්න ගොඩක් ආසයි කියලා. I am dying to play cricket. I am dying to study. මම ඉතාම ආසයි පාඩම් කරන්න. I am dying to study කියන්නේ මම ඉතාම ආසයි පාඩම් කරන්න. එතකොට මේ I am dying to කියන එක දරා ඔයා යම් කිසි දෙයකට ඉතාම ආසයි නම් ඒ අදහස ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන්. I like කියනට වඩා I am dying to කිව්වම ඒක ගොඩක් natural. ඒ වගේම native speaker කෙනෙක් භාවිත කරන්නේ මේ I am dying to කියන pattern එක තමයි. එතකොට අපි මේ උදාහරණ වලින් සහ පළවෙනිම සාකච්ඡා කරපු pattern එක වෙන්නේ I am dying to කියන pattern එක. හරි අපි ඊළඟ pattern එකට යමු. I will be able to කියලා දාලා verb infinitive එකක් යොදනවා. ඒක to වලට පස්සේ ඔයාලා දන්නවා යොදාගන්න verb infinitive කියලා. එතකොට මෙතනත් I වෙනුවට ඔයාලට ඕනම subject එකක් යොදා ගන්න පුළුවන්. he, she, you, we ඕනම දෙයක්. ඒ වගේම නමක්වත් යොදා ගන්න පුළුවන්. හැබැයි ඕනම අවස්ථාවක වෙන්නේ will කියන එක තමයි. I will be able to කියලා දාලා verb infinitive එකක් දාලා මට කරන්න පුළුවන් වේවි. අනාගතේ වාට යම් කිසි දෙයක් කරන්න පුළුවන් වේවි කියලා අදහස් ගන්න ඕන නම් මේ I will be able to එහෙම නැත්නම් will be able to කියන පැටර්න් එක අපිට යොදා ගන්න පුළුවන්. මම මෙතන හරි දාලා තියෙනවා ඔයාලට පැහැදිලි වෙන්න. මොකද අපි ගොඩක් අදහස් කියන්නේ සාමාන්‍යයෙන් මම කරනවා මට පුළුවන් වේවි අනිත් වගේ අදහස් නිසා තමයි මම I will be able to කියන එක මෙතන ඔයාලට පැටර්න් එක විදියට ගත්තේ. හරි ඊට පස්සේ අපි ඒකට උදාහරණ කීපයක් බලමු. I will be able to do it. මට ඒක කරන්න පුළුවන් වේවි. අනාගතේ වට ඒ දේ කරන්න පුළුවන් වේවි. I will be able to pass the exam. මට විභාගේ පාස් වෙන්න පුළුවන් වේවි. එහෙම නැත්නම් මට විභාගේ පාස් වෙන්න පුළුවන් වේවි කියන එක ඉංග්‍රීසියෙන් කියන්නේ I will be able to pass the exam. ඔයා හොඳට පාඩම් කරලා විභාගෙට රෙඩි වෙලා ඉන්නවා නම් ඔයා කියනවා I will be able to pass the exam. මට විභාගේ පාස් වෙන්න පුළුවන් වේවි කියලා. හරි. ඒතොරයි මෙතන සාකච්ඡා කරේ I will be able to කියන පැටර්න් එක. හරි ඊට පස්සේ I promise not to කියන්නේ මම කරන්නේ කියන පොරොන්දු. මේකටත් අපිට I වෙනුවට ඕනම සබ්ජෙක්ට් එකක් දාගන්න පුළුවන්. එතකොට ඒ අනුව අපිට අපේ අදහස කියන්න පුළුවන්. I promise not to work. verb කියන්නේ verb infinitive to වලට පස්සේ දාගන්නේ verb infinitive කියලා ගන්නවා. ඒ නිසා I promise not to කියලා verb එක දාගන්න පුළුවන්. I promise not to go there. මම කියන්නේ කියලා පොරොන්දු. I promise not to do it again. මම ආයෙක කරන්නේ කියලා පොරොන්දු වෙනවා. එතකොට මේ I promise not to නැත්තම් මම පොරොන්දු වෙනවා ආයෙ කරන්නේ කියලා දෙයක්. අන්න එතකොට අපිට මේ I promise not to කියන පැටර්න් එක යොදා ගන්න පුළුවන්. මේකත් ඔයාලා ගොඩක් ප්‍රායෝගිකව යොදා ගන්න දෙයක්. ඔයාලා යම් කිසි කෙනෙකුට ඕන තරම් පොරොන්දු දෙලා ඉතින් මම මේක ආයෙ කරන්නේ කියලා. එතකොට ඒක ඉංග්‍රීසියෙන් කියන්න අපිට යොදා ගන්න වෙන්නේ I promise not to කියන පැටර්න් එක. මෙතන to වලට පස්සේ verb infinitive තමයි මේ පැටර්න් එකත් අපිට යොදා ගන්න වෙන්නේ. හරි ඒතකොට මෙතන සාකච්ඡා කරේ I promise not to කියන පැටර්න් එක.
ඊට පස්සේ I can't help කියන මට නවත්ත ගන්න I can't help ing තමයි එතන මොකද help කියන්නේ ක්‍රියාපදයක් ඊට පස්සේ ing එකක් යොදනවා noun එකක් වගේ අපිට මෙතන verb එක යොදා ගන්න නිසා I can't help මට නවත්ත ගන්න බෑ I can't help plus verb ing තමයි මේ pattern එක මෙතන තයි වෙනුවට ඕනෑම කතෘ කෙනෙකුට යොදා ගන්න පුළුවන් උදාහරණයක් විදිහට he she it you we they ඕනම කතෘ කෙනෙක් යොදා ගන්න බෑ can't කියන එක can't විදිහට තමයි යෙදෙන්නේ මොකද can't කියන එක subject එක අනුව වෙනස් වෙන්නේ නැති නිසා I can't help laughing මට හිනාව නවත්ත ගන්න බෑ I can't help smoking මට දුම් බීම නවත්ත ගන්න බෑ එතකොට මෙතනත් ඔයාලට වෙනවා I can't help කියන ප්‍රශ්න verb ing දාන්න දෙන්න I can't help smoking කියනවා I can't help ප්‍රශ්න ing දාන්න දෙන්න ඉතින් ඔයාලා මේ pattern එක භාවිතා කරන්න ඉතින්දා හැබැයි අනිවාර්යයෙන් මේ verb ing දාගන්න මොකද මේ වගේ අදහස් ඕන තරම් ප්‍රායෝගික දෙයක් භාවිතා කරනවා ඒ නිසා මේ I can't help කියන pattern එක ඔයාලට අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍ය pattern එකක් කියලා මම හිතනවා හරි ඊළඟ pattern එකට ආවම I feel like මට දැනෙනවා I feel like කියන්නේ මට දැනෙනවා අපි ඒක උදාහරණ කිව්වොත් I feel like hungry මට බඩගිනි වගේ දැනෙනවා I feel like very මට මහන්සි වගේ දැනෙනවා මම කිව්වොත් දැනෙනවා ඒ දැනෙන්නේ කියන්නේ feel like කියන්නේ ඒක නෝනේ තමයි දාගන්න ඕනේ I feel like කියලා නෝනේ දාගන්න එතකොට ඔයාලා ඉතින් ඇකිලිදී අර දැනෙන්නේ මොකක්ද කියලා වගේ දැනෙනවා එතකොට අන්න මේ දේවල් අපිට මේ I feel like කියන එක දාගෙන භාවිතා කරන්න පුළුවන්. මේක ගොඩක් භාවිත pattern එකක් අත්‍යවශ්‍ය pattern එකක්. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ pattern එකක් මතක තියාගන්න. හරි එතකොට අපි මේ වීඩියෝ එකෙන් pattern පහක් ඉගෙන ගත්තා. මම හිතනවා මේ pattern පහ වලට අත්‍යවශ්‍ය pattern කියලා. ඒ නිසා මේ pattern අනිවාර්යයෙන්ම මතක තියාගන්න. ඉතින් ඒක කරන්න ඔයාලා අනිවාර්යයෙන්ම උදාහරණ හදන්න. උදාහරණ හදලා ඔයාලා ඉදිරියදා මේවා පුළුවන් තරම් පාඩම් කරන්න. පාඩම් කරනකොට මේවා ඉදිරියදා භාවිතා කරන්න. එතකොට මේක හොඳට මතක හිටින්න. අනිවාර්යයෙන්ම උදාහරණ හදලා යටින් කමෙන්ට් කරන්න එතකොට අපිට වැරදි තියෙනවා සාකච්ඡා කරන්න පුළුවන් අනිවාර්යයෙන්ම මේ පැටර්න් ඔයාගේ කරගන්න ඔයා පුළුවන් තරම් මහන්සි වෙන්න හරි එහෙනම් අපි මේ වගේ වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු යම් කිසි ප්‍රශ්නයක් තියෙනවා ඔයාට අනිවාර්යයෙන් මේවා හැමතිස්සෙම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න අපි ඒ දේවල් හැමතිස්සෙම අනිවාර්යයෙන්ම සාකච්ඡා කරමු හරි ඒ වගේ මතක් කරනවා ඔයා English YouTube channel subscribe කරලා නැත්නම් subscribe channel එකට එකතු වෙන්න so thank you for watching video I will look forward to seeing next video please work hard with your goal and practice your English day by day thank you